ජාත්‍යන්තර සම්බන්ධතා ඇති කරගන්න. වෙළඳාම අපිට සම්බන්ධකම් මුල් වුණේ. ලෝකයේත් එක්ක ලංකාව එකතු කළා. ලංකාවේ ආර්ථිකය ශක්තිමත් කරන්න අපේ මුතුන් මිත්‍ර උදව් කරලා තියෙනවා. ඒ ආදර්ශය අපිට තියෙන්න ඕනේ. සමහර අවස්ථාවලදී විදේශීය ආක්‍රමණිකයෝ අපිව බෙදන්න උත්සාහ කරපු වෙලාවේ සුළු ජන කොටස් වලට 50%යි සිංහල ජනතාවට 50%යි මේ කොන්දේසියට කැමති වුණොත් විතරයි අපි නිදහසට පක්ෂ වෙන්නේ කියලා සමහර සුළු ජන කොටස් වල නායකයෝ සුද්දන්ගේ දිරච්ච ලනු කාලා කතා කරපු අවස්ථාවක මුස්ලිම් නායකයෝ අපිට කොන්දේසි නෑ මේක අපේ රට නිදහස වැදගත් කොන්දේසි විරහිතව අප්‍රමාදව නිදහස දිය යුතුයි කියන ස්ථාවරයේ ඉඳගෙන අපේ නායකයෝ කතා කළා. මට ටීවී ජායා මහත්මයා රසීක් ෆරීඩ් මහත්මයා ඒ දොස්තර කලීල් මහත්මයා එදා හිටපු මේ නායක රසීක් මේ නායකයින් මතක් වෙනවා. මේක තමයි බීකන් පහනක් වගේ අපිට එළිය දෙන්නේ. මේවා අදත් ඒ විදේශීය න්‍යාය පත්‍රවල ජාත්‍යන්තර බලතරංගය මේ ප්‍රශ්නේ හින්දා අපේ රටේ මිනිස් සමහර උදවියව ආයුධ හැටියට පාවිච්චි කළා ප්‍රශ්න ඇති කරන්න සමහර බලවතුන් උත්සාහ කරනවා. ආයුධ විකුණ ගන්න උදවියට ගැටුම් අවශ්‍යයි, සටන් අවශ්‍යයි. ගැටුම් ඇති කරන්න උත්සාහ කරනවා. අපි ප්‍රවේශම් විය යුතු තියෙනවා. ඉතින් අපි කලබල වෙන්නේ නැතුව, ආවේශ වෙන්නේ නැතුව, හැඟීම් වලින් ඇවිස්සෙන්නේ නැතුව, අනික් අයගේ හිත් කඩන්නේ නැතුව, තැන්පත්ව, කල්පනාවෙන් ඕනම අභියෝගයක්, ඕනම ප්‍රශ්නයක් අපිට දිනන්න පුළුවන්. පල්ලිය කියන්නේ මස්ජිදුල් අබ්රාර් කියන්නේ අරාබි භාෂාවෙන් ගත්තොත් ධාර්මිෂ්ඨ භවයේ දේවස්ථානය. අපේ පල්ලි කියන්නේ අපේ දේවස්ථාන කියන්නේ සාමයේ පඩිවිඩය දෙන කේන්ද්‍ර ස්ථානය. අපිට අනික් ආගම් එක සංහිඳියාවක් තියෙනවා. යේසුස් වහන්සේ අපි කියනවා ඊසා නබි කියලා. අපේ ආගම අපිට අනිවාර්ය කරනවා. ඊසා නබිතුමන්ගේ නම කියනකොට උන්වහන්සේගේ ආත්මයට ශාන්තිය ලැබේවා කියලා කියන්න. අපේ ආගම අපිට අනිවාර්ය කරනවා මරියතුමිය ගැන කියනකොට එතුමියගේ ආත්මයට ශාන්තිය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරන්නට. අපි විශ්වාස කරනවා තවමත් යේසුස් වහන්සේ කතෝලික උදවිය කියන විදිහට අපි කියන විදිහට ඊසා නබිතුමා තවමත් ජීවතුන් අතර ඉන්නවා. එයා මිය ගියේ නෑ. දෙවියන් එයාව උඩට ගත්තා කියලා අපි විශ්වාස කරනවා. අවසන් දවසට ඉස්සෙල්ලා උන්වහන්සේ නැවතත් මේ ලෝකෙට එනවයි කියලා අපි විශ්වාස කරනවා. ඇවිල්ලා ආදර්ශමත් පාලනයක් අවුරුදු ගණනාවක් මේ ලෝකේ ඇති කරනවයි කියලා අපි විශ්වාස කරනවා. අපිට අනික් ආගම් වලට ගරු කරන අනික් ආගම් ඉවසන එක, ගරු කරන එක ඉස්ලාමයේ අපිට අනිවාර්ය කරලා තියෙනවා. මේක තමයි අපේ මඟ පෙන්වීම. ඒ නිසා ඒ ආදර්ශය අපි ලෝකෙට දෙන්න ඕනේ. ඒ ආදර්ශය අපේ සමාජයට දෙන්න ඕනේ. මේ රටේ සාමය සඳහා, සංහිඳියාව සඳහා ක්‍රිස්තියානි උදවියත් එක්ක, Hindu උදවියත් එක්ක, අනිකුත් උදවියත් එක්ක පාලම් හදන එක තමයි මුස්ලිම් අපේ යුතුයකම වෙන්නේ. මීට වඩා දිගට කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. අපේ වැඩිහිටියෝ, අපේ මුතුන් මිත්තෝ මේ රටේ ඇති කරපු සංහිඳියාව, අපේ වැඩිහිටියෝ මුතුන් මිත්තෝ මේ රට පෝසත් කරන්න, මේ රට ශක්තිමත් කරන්න දුන්න දායකත්වය ඔළුවට අරගෙන අද අපේ ඉන්න තරුණ දරුවෝ අධිෂ්ඨාන කරගන්නට ඕනේ. මේ රට පෝසත් කරන්න, මේ රට ශක්තිමත් කරන්න, මේ රටේ එකමුතුව ඇති කරන්න. කොච්චර ප්‍රශ්න ආවත්, කොච්චර බාධා ආවත් කලබල වෙන්නේ නැතුව, හැංගීම් වලින් ඇවිස්සෙන්නේ නැතුව, ආරාවුළු වලට යන්නේ නැතුව තැන්පත්ව ඒ සියල්ල ජය අරගෙන අපේ දරුවන්ට සැනසීමෙන් ජීවත් වෙන්න පුළුවන් රටක්, සමගියෙන් ජීවත් වෙන්න පුළුවන් රටක්. ලෝකේ අනෙක් රටවල් ඉස්සරහා ලංකාව කියලා කියනකොට ආඩම්බරයෙන් කතා කරන්න පුළුවන් රටක් උරුම කරන්න නම් අපි අපේ රටේ ප්‍රශ්න අඩු කරගන්නට ඕනේ. අපේ රටේ තියෙන ගැටුම් අපි අඩු කරගන්නට ඕනේ. ඒක බිඳුවට 0 ලෙවල් එකට ගේන්න ඕනේ. ඒ සඳහා මුස්ලිම් අපි නායකත්වය දෙමු. පෙරමුණේ ඉඳමු කියන ඉල්ලීම මේ ඓතිහාසික අවස්ථාවේදී තමුන්නාසගෙන් කරමින් මට මේ වචන ස්වල්ප කතා කරන්න අවස්ථාව සලසා දීම ගැන මුස්ලිම් කටයුතු දෙපාර්තමේන්තුවටත් භාරකාර මණ්ඩලයටත් ස්තුති කළා. මේ කතාව අවසන් කරගන්නවා. බොහොමත්ම ස්තුතියි.